හයි කොහොමද යාළුවනේ? අද මම මේ පාඩමෙන් ගෙන්න හදන මේ MVC වල මොඩල්ස් කියන්නේ මොකක්ද කියන එක. මතකද අපි මෙතන හරි. දැන් මෙන්න මේකේ මතකද අපි හැදුවා මේ මොඩල්ස් ටික කියලා මාක් කරගත්ත අපි මුල් පාඩම වලදී මේ සර්විසස්, වෙහිකල්, ස්ටාෆ්, කස්ටමර්ස් මෙන්න මේගොල්ලෝ තමයි මගේ මොඩල්ස් කියලා මම ගත්තේ. අපි බලමු මේක කොහොමද මෙතනදී හදාගන්නේ කියලා. අපි එකක් හැදුවා. මට මතක හැටියට අපි එකක් මෙන්න මෙතන හැදුවා මේ තියෙන වෙහිකල් සර්විස් කියන මොඩල් එක. තියෙන්නේ නිකන් ක්ලාස් එකක් හැදුවා මුල් වල. අපි අනිත් ඒවා ටිකත් හදුවා. මේ ස්ටාෆ් එකත් දැන් අපි හිතමු ඊළඟට සර්විසස් ටික හැදුවා. වෙහිකල් සර්විසස්. ඊට පස්සේ මම තව මොඩල් එකක් හදනවා. මෙතනට ගිහලා රයිට් මාස් කරලා මේ මොඩල් කියන එක තියෙන්නේ මෙන්න මෙතන. මේ තියෙන්නේ මේ ප්‍රොජෙක්ට් ස්ට්‍රක්චර් එකේ මෙන්න මේක ඇතුලේ තමයි මොඩල්ස් හදන්නේ. මේ මොඩල්ස් හදන්න පුළුවන් මෙතන. හරි. ඒතර වෙහිකල් සර්විස් කියන මොඩල් එක අපි හැදුවා. ඒ වගේ මම තව එකක් හදලා මෙතන රයිට් මාස් ක්ලික් කරලා add new item කියලා ගිහිල්ලා මම මේකට කියනවා අපි හදමු වෙහිකල් කියන එක. මොඩල් එක වෙහිකල් මොඩල් එක මං හදන්න හදලා ඉවරලා හරි දැන් මෙතන පබ්ලික් ක්ලාස් මේ වෙහිකල් මොඩල් එකටත් මේ වගේම ID එකක් තියෙනවා ඒ කියන්නේ අර විදියමයි මෙතින් දැන් බලන්න මේ දැන් මේකේ මගේ අර කෝපයිලට් එක ඉනේබල් කරලා තියෙන හින්දා මෙයා මෙතන දැන් සජෙස්ට් කරනවා මේ ID එකක් මේ මොඩල් year එකක් මේ default values ටිකකුත් දාලා තියෙනවා ඊට පස්සේ මං කියන color is deleted මෙයා delete කරලා තියෙනවාද කියලා අපිට මේ ටික ඇති හොඳටම මම මේක ටැබ් එක ගහපු ගමන් ඔන්න මෙයා මේ ටික දාගත්තා. දැන් මෙතන තියෙන මේ ඩිෆෝල්ට් වැලියු එකක්. මේක දැම්මේ නැත්නම් මේ ෆෝල්ට් කියන එක ගන්න. මට මේ ඩිෆෝල්ට් වැලියුස් ඕනේ නැතිනම් මම මේ ටික අයින් කරගන්න. මේ සෙමිකොලන් එකත් ඕනේ නැහැ. මේකත් අයින් කරා. මේ ටිකත් අයින් කරන්න. හැබැයි මේක තියාගන්නවා. මේ is deleted කියන එක false එකක් විදියට. ඔන්න මොඩල් එකක් හැදුවා අපි. ඔන්න ඒකක්. ඊට පස්සේ අපිට ඉතින් මතකද තව මොඩල්ස් තිබුණා. හරි මේකේ vehicles තියෙනවා. staff එකේ ඉන්නවා. ඊට පස්සේ customers ලා ඉන්නවා. හරි මම ඊට පස්සේ තව මොඩල් එකක් හදනවා. add new item ඔන්න මම දැන් customer කියලා එකක් හදනවා. මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ මොඩල් එකක් හදද්දී විශේෂයෙන්ම මේකෙන් represent වෙන්නේ හැමතිස්සෙම. අතන මතක තියාගන්න ඕන එකක්. මේ vehicle මේ මොඩල් වල represent වෙන්නේ හැමතිස්සෙම එකක්. එක entity එකක්. එහෙම නැත්නම් මේකට entity කියලාත් කියනවා. එක entity එකක් කියලා කිව්වා අපි හිතමු customer කෙනෙක්. customers ලා ගොඩක් නෙමෙයි. හරි හැමතිස්සෙම මේක මතක තියාගන්න ඕන කාරණයක් ඒක. අපි මෙතන යමු. කියලා මම මේක add කරගන්නවා. මේක ඇඩ් කරගමු. හරි දැන් ඔන්න කස්ටම් මොඩල් එක ඇඩ් කරගත්තා. මම මෙතන ක්ලික් කරනවා. සිලෙක්ට් කරාම බලන්න දැන් මෙතන දැන් මෙයා ආපහු සැරයක් අර මේ මගේ කෝපයිලට් එකෙන් මෙයා අහනවා මේ ටිකම දාගන්න. මන්ට මේ ටිකම ගමු. කියන ID එකක් තියෙනවා, full name එකක් තියෙනවා, string එකක් තියෙනවා, email, phone number එකක් තියෙනවා. ඊට පස්සේ is deleted කියලා boolean එකක් තියෙනවා. හැබැයි මෙන්න මෙතන මතක තියාගන්න දැන් මේ customers ලා ඉන්නවනේ. මේ customer දැන් බලන්න මෙන්න මේ vehicle එකට ගියාම දැන් මෙතන කියලා නෑ මේ වෙහිකල් එක කාගේද කියලා. පේනවද? කියන්නේ මේ වෙහිකල් එක කාගේද කියලා කියන්න එපා. දැන් බලන්න මේ කස්ටමර් දැන් මෙයා තනියෙන් ඉන්න මේ මොඩල් එක මෙතන. ඊට පස්සේ මෙයා ඉන්නව තනියම. දැන් මේ දෙන්නගේ සම්බන්ධයක් තියෙන්න ඕනේ. මේක කාගේද කියන එක. ඒතර මම තීරණය කරනවා හරි මේ වෙහිකල් එක මෙන්න මේ කවුරු එක කස්ටමර් කෙනෙක්ගේ කියලා ගන්නවා. ඒ කියන්නේ මෙන්න මෙතන ගිහලා මම කියනවා ඇඩ් කරනවා ඊට පස්සේ. තව එකක් public int customer id. අන්න. දැන් පේනවද? දැන් කස්ටම ID කියන එක ගත්තොත් මෙන්න මේ හැමතිස්සෙම මතක තියාගන්න තව එකක් තමයි මේ කස්ටම ID වගේ ෆීල්ඩ්ස් ගන්නකොට මෙන්න මේ වගේ ෆීල්ඩ්ස් ගන්නකොට මේ මොඩල් එකේ අනිත් මොඩල් එකේ නමත් එක්ක එන්න ඕනේ. දැන් මේකේ කස්ටමර් මේ තියෙන්නේ මේ කස්ටමර් තමයි තියෙන්නේ. ඒතර මේ කස්ටමර්ගේ ID එක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔන්න මෙහෙම ගන්න පුළුවන්. ඕනනම් මට කියන්න පුළුවන් දැන් මේක අයිති මෙන්න මේ කස්ටමර්ට. දැන් අපිට පුළුවන් වෙහිකල් එකක් ඇඩ් කරලා මෙන්න කස්ටමර් ID එක. දැන් මෙතන කස්ටමර්ස්ලා ඉන්නවා. ඕනේ නම් පුළුවන් මට මෙතනට ගිහිල්ලා මෙන්න මෙහෙම එකක් ගන්න public list කියලා අරගෙන මෙන්න මෙතනින් කියන්න පුළුවන් මට vehicle මේ කස්ටමර්ට අයිති vehicles ටික කියන්න පුළුවන් මෙතන මේ list එකේ අපිට පුළුවන් මේක ඇවිල්ලා දැන් බලන්න දැන් මේ relationship එක බලන්න මේ tables දෙකේ එහෙම නැත්නම් මේ entity දෙකේ එක vehicle එකක් අයිති එක customer කෙනා ඉන්නේ එතන මේකට කියනවා 1 to 1 කියලා. ඒ කියන්නේ එක vehicle එකක් අයිති එක customer කෙනාට. හැබැයි customer කෙනෙකුට vehicles ගොඩක් තියෙන්න පුළුවන්. ඒක තමයි මෙතනින් කියලා දෙන්නේ. ඒ කියන්නේ මෙයාට කියන පුළුවන් හරි මේ customerට vehicles ගොඩක් තියෙනවා. ඒකට මේකට කියනවා 1 to many. ඒ කියන්නේ එකක් ඇවිල්ලා 1 to 1 ඒ කියන්නේ එක vehicle එකක් එක customer කෙනෙකුට තමයි අයිති. ඒ වගේම තමයි එක customer කෙනෙකුට vehicles ගොඩක් තියෙන්න පුළුවන්. ඔන්න මේකට අපි කියනවා relationship එකක් කියලා. කියන්නේ මෙන්න මෙයාගේ
සහ මෙයාගේ රිලේෂන්ෂිප් එකක් ආවද අපි ඒක තිගෙන ගත තොට මේ කොම කියන එකක් ඇවිල මේ ඇවිල වන්ට මෙනි එක එක කස්ටමට වේකස් ගොඩක් තියෙන පුළන් ඒවගේම තමයි මේ ඇවිලා වන්ටුවන් එක එක වෙහිකලයක් අයිති එක කස්ටම කෙනෙකුට හරි ඔන්න හොමත් ගන්න පුලත මේක කියන රිලේෂන්ශිප් අපිතකට මොඩල්ස් දෙක රිලේෂන්ශිප් එකත් හැදවා හරි අප ඊට පස්ස බලම අනිත් මොඩ්ල එක මොකක්ද ස්ටා් එක ඔන්න ඊළඟට තම මේක ටයිට් කරන රයිට් මෝස් කලික් කර ඇඩ් නිය අයිටම් ස්ටා් නැත්තන් අපි එම්පලෝයි කියලගම් එම්පලෝයි කියලා ඇඩ් කරන්න ඇඩ් කලි වෙල මෙයාගෙත් මං ටැබ්බෙක් ගහමකම මෙන්න මෙතන එම්පලෝයිගේ විස්තරත් තියෙනවා හරි ඔන්න බලන්න මෙන්න මෙතන මෙයා සජස් කරන විදිිය ඒ කියන්නේ මෙයාස් දන්නවා ද වෙයිකල් සර්විස් කෙලෙකක් තියෙනවානි මේ එම්පලෝයිස්ලා මේ සර්විසස් කරනවා කියලා හිතන්ගන්න තේරනේද එකන මේ එම්පලෝයිස් ලබේ එක එම්පලෝයි කිවට සර්විසස් ගොඩක් දාන්න මට හෙම එක රිලේශිප් එකක් ඕ නෑ මේකට එකන එයාට කරන්න පුළන් එක වෙලාට එක සර්විස් එකයි අර අප එක පස්ස බලු දැම් බල මෙතන එම්පලෝයි කෙනෙක් ඉන්න ඉටස් දැන් අපට වෙයිකල් සර්විසස් තියනවා දැමට මෙතන අයිඩිය එකක් තියෙන ෆුල් නේම ඊමේල් ෆෝන් දැන් කෙනෙකොට හිතෙන්න්න පුළන් මෙන්න මෙහෙම එකක් අඩේ මේ කස්ටමයගෙත් මේ ටිකමන තියෙන්නේ හරි එතකොට මේ එම්පලෝයිගෙත් මේ ටිකන අපිට බැරිද එක මොඩල එකක් හදලා මෙයා කස්ටම කෙනෙක් මෙයා හෙම නැත්තං එම්පලෝයි කෙනෙක් කියල කියන්න හරි ඒ වැඩේ කරන්න එපා එකට හේතු තම මේ දෙන්න දෙන්නෙක් තේන කෙනෙ කස්ටම කෙනෙක් කියන්න එයා එලි එක්ෙනෙක් එම්පලෝයි කෙන ඇතුල එක්ෙනෙක් ඒවගේ මේ දෙන්නගේ ටාස් දෙක වෙනස් අනික මේවට කියන මෙන්න මේ වගේ කතන්න තින මේ සොලිට පින්සිපල්සල කියන වචනයක් අපි සිංගල් රෙස්පොන්සිබල් පැටන් කියල එකන මේ රෙස්පොන්සිබිලිටිය එක මේ එම්පලෝයික රෙස්පොන්සිබිලිටිය එක නෙමෙයි කස්ටමක රෙස්පොන්සිබිලිටිය එක කස්ටම කෙනෙක් එනවා ආයි නොෙන්න්න පුළුව එම්පලෝය වන මේ දිකර වැඩ කන්න එක්ෙන කස්වලානක වෙන කතාව හැබැයි මෙයා අයිති වෙන්න මෙන මේ කොටසට මේ අයිති වෙන්නේ අප සර්විස්ටේෂන් එකට මිසක් මෙයාට ඔන්නම් මට කියනල වෙන සර්විස්ටේෂන එකට අන්නත් පුල ඒහින්ද මේ දෙන්නගේ රෙස්පොන්සිබිලිටි දෙකක් තියෙනවා එතවට මේකට කියන සිංගල් රෙස්පොන්සිබිලිටි පින්සිපල් කියලා ඒකන්ද මතක තියාගෙන අනිවාරෙන්ම මෙන්න මෙතනද මොඩල් දෙයක් ගන්න අරනිකං ටයිප් එකක් තියාගෙන මෙයා කස්ටම මෙයාගෙන එක ඕව කම්පලිකේට් කරන වැඩ අපිට ගොඩක් ලොජික් ලියන්න වෙන අර කස්ටමාවත් මෙයා කස්ටමගෙන දිගල මුලින් චෙක්කාන්න එක වාතයි ඒකන්ද මෙහෙම තියාගන්න එක එක හොඳ හරි ඒකින් තා මේ දෙන වෙන් වෙන්න තියාගන්න එක මෙයා වෙනට තියාගන්න එම්පලෝයි වෙනම කස්ටම වෙනම එක හොඳ පුරුද්දක් ඉට තියාගන්න හරි අපි ඉරවාසි බලු මෙන්න මෙම එකක් දැන් අපි කියල ද මෙයා කස්ටම ඇට් කර එම්පලෝයි ඉන්න ද ස්ටාෆ එක තින් දැන් ඊළඟට තියෙන ප්‍රශ්න තමයි මේගොලන්ට මේ කස්ටමර්ස් ලට එන සර්විසස් කෝමද කරන්න කවුද කරන්නේ කොයි එක් නද කරන්න කියන එක තකට අපිට සර්විසස් ටික තියාගන්නත් අපිට ටේබල් තිනක මේක කියන ට්‍රන්සක්ෂන් ටික වෙන දැන්ට අපි මේ බේස් මොඩල් ටික දීම පේතන්ට එනකොට අපි බලු දැගෙන් කවර එක ම සර්විසක සයින් කරන්න හරි ඒ සර්විසක දැන් යන සර්විසක ස්ටේටස් එකක් තියෙන තන මේ වේකල් සර්විස් කලගෙන එකන මේ අපි මෙතන අපි අදස් කළේ ඇවිල්ල මේ ඇවිල සර්විස් මාස්ට ඩේට එක මාස් ඩේට කලගෙන මේ සර්විස් ටයිප් ට අපි මේ දැන් වැඩේ වෙන සර්විස එකක් තියෙනවනි අන්න ඒක මොකක්ද කියන තමන්න අපි ඒකට ටේබල් එකක්දාගන්න එම නත්තම් මොඩල් එකක්දාගන්න එම නත්තම් එන්ටිට එකක්දාගන්න අපි ඒකට කියනවා අපිතමු ට්‍රන්සක්ෂන් කියලගම් ඔන්න ට්‍රන්සක්ෂන් එක ඇඩ් මේ ට්‍රන්සක්ෂන් එකින් වෙන්නේ අන්න දැම් බලන්න මොකද වෙන්න කියලා දැම් මෙතන කියලා මෙයා සජෙස් කර මෙන්න මෙහෙම කතන්දරයක් කොන්න බල අයිඩ එකක් සජෙස් කරන එකකාරි කොහි වේකල් එකද දැ මෙතන සර්විස් අයිඩක මොන සර්විස් එකද කවුද කරන්නේ කොස්ට එක මොකක්ද මේක ඩිලිට් කරලා තියෙන මේක පස්ස බලා ඔන්න බාන්න ඔන්න කොස්ට එකක් කියෙනවා වේකල් එක කියෙන මේකට කොච්චර කොස්ට එකක් දෙනවා කියන එකත් අපිට වැදගත් වෙන්නේ නෑ මෙන්න මෙයා ඉන්න හින්ද මේක කොස්ට එකක් තියෙන නිසා හරි හැබැයි සමාර විට අපිට මේකට ට්‍රන්සක්ෂන් එකට අපිට ගැන ලං සර්විස් කොස්ට එක ඇත් කරම තාව එක්ස්ට්‍ර කොස්ට එක අපිතුම දැන්ට සර්විස් එකට ඒ විස්තරොක්කොම් දාලා තිනින්ද මෙන්න මේක වැඩක් නෑ කිය ඔන්න අයිඩියගත් තියෙන මොන වෙහිකල් එකද කවුද කරන්නේ මොන සර්විස් එකද කාරන කවුද කරන්න කිරක ටස මේක තව එකක් අපි එක්ස්ට්‍ර එකක් අපි ඇඩ් කරන්න මෙන්න මෙහෙම එකක් පබ්ලික් මං කියන දැනට අපි දාම ස්ට්‍රිං ස්ටේටස් කියන ගෙට් සෙට් කියලා හරි හැබැයි මේක ස්ටේටස් එක මං කියලා කියන්න මෙන්න මෙහෙම එක දැන්ට කියන නිව් අලුත් එකක් ඊට පස් එම්පලෝයි කෙනෙක් ලොග් වෙලායිවල යා කියන මේක නිව් ස්ටේටස් එකක් නෙමේ මේක කන්වර්ට් කරනවා ඊට පස්සේ මොකටද ඉන් ප්‍රෝග්‍රස්
ඊට පස්සේ අන්තිමට ඉන් ප්‍රෝග්‍රස් එක ඉවරුණාට පස්සේ කම්ප්ලීට්. අලුතෙන් සර්විස් එකක් අසයින් කරොත් නිව් කියලා එනවා. ඊට පස්සේ එයා මේක ස්ටාර්ට් කරනවා. අපි දැනට කියනවා ඕනම පටන් ගන්න නිව්. මෙන්න මේ ෆීල්ඩ් එකට මෙන්න මෙතනට ස්ටේටස් එකක් දාගන්න පුළුවන්. මෙම ස්ට්‍රිං එකක්. හැබැයි මේක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කවුරු හරි මේක ටයිප් කරොත් කෝඩ් ඩිවෙලොප් කරන එක්කෙනා හරි ඊළඟට පාවිච්චි කරන එක්කෙනා හරි මේක ටයිප් කරලොත් වැරදියට මොකද වෙන්නේ? අපි ඉන් ප්‍රෝග්‍රස් කියන එක අමතක කරලා මෙන්න මේව ටයිප් කරනවා. මේම වැරදෙනවා. අන්න එතන ස්ට්‍රිං එකකින් සර්ච් කරනකොට ප්‍රශ්නයක් එනවා. ඒ හින්දා මම මෙතනට තීරණය කරනවා මෙන්න මේ වගේ ෆීල්ඩ් එකක් මම මතක තියාගන්න මෙන්න මේ එකක්. මම මෙතනට කියලා කියනවා ආපහු add new item ගිහිල්ලා මම කියනවා මෙයාට අපි හිතමු transaction status කියලා එකක් දාගන්න. මේ තියෙන්නේ transaction status. හරි. ඊට පස්සේ මම මේක ඇඩ් කරනවා. මේක හැබැයි ක්ලාස් එකක් නෙමෙයි. මේක මම කියනවා public enum field එකක්. enumerable field එකක්. මම හිතන මේකේ මම දානවා. හරි. අන්න මේ තියෙන දැක්කත් new ඊට පස්සේ in progress ඊට පස්සේ completed ඕනනම් එක්ස්ට්‍රා ස්ටේටස් එකක් දානවා කැන්සල් කරවට. කවුරු හරි කියනවා මේක කෝල් කරලා මේ අලුතෙන් එකක් බුක් කරනවා හැබැයි පස්සේ කැන්සල් කරනවා. කැමති නම් ඒක දාගෙන මම කියන දැන්ට අපි ඕවර් කම්ප්ලිකේටඩ් කරන්නේ නැතුව අපි මෙතන මේ ස්ටේටස් තුන විතරක් දාමු. හරි. ඔන්න මේක සේව් කරා. මේකත් මේ මොඩල් එක ඇතුළෙමයි එන්නේ. මෙන්න මෙතනට මතක තියාගන්න මේ මොඩල් එක ඇතුළෙමයි එන්නේ. දැන් අපි මේකට enum field එකක් දාගත්තා. දාගෙන ඉවරලා අපි ඊළඟට කියනවා මෙතනට ගිහිල්ලා මම දැන් ආපහු මේකට ආවා. ඕකේ. දැන් මම ආපහු මගේ transaction table එකට ගිහිල්ලා මෙතන status එක string නෙමෙයි මම මෙතනට ගිහිල්ලා කියනවා. දැන් status type එකක් මට තියෙනවා. transaction status කියන එක. මේ තියෙන්නේ. දැන් status ඔන්න pending කියලා default එකක් දාලා මම default එක අපි දාමු මේකට dot. දැන් මේකේ බලන්න මෙතන status එක එනකොට transaction status dot කිව්වහම මෙතන මම දෙනවා new. මේ තියෙන්නේ මේ වගේ suggest කරනවා. දැන් new status එක. හැම අලුතෙන් එන හැම එකක්ම default value එක new. මෙන්න අපි models ටිකක් දාගත්තා. ඔන්නෝම තමයි අපි models හදන්නේ. හරි. දැන් අපිට models ටිකක් තියෙන employee කෙනෙක් ඉන්නවා. දැන් බලන්න මේක තියෙනවා. මේ පැත්තට ගියාම customer ඉන්නවා, employee ඉන්නවා, ඊට පස්සේ transaction එක තියෙනවා, trust status තියෙනවා, vehicle එක තියෙනවා, vehicle service එක තියෙනවා. මේ ටික ඔක්කොම මෙතන තියෙනවා දැන්. හරි. ඔන්නෝමයි මේ වැඩේ යන්නේ. හරි. ඔන්න අපි මේ ටික දැන් හදාගත්තා. දැන් මේ model එකම තව එකක් යනවා. අපි ඒකට කියනවා data annotations කියලා. හරි. මේ data annotations කියලා කියන්නේ මේ model එක describe කරනවා. අපි validate කරන්න ඕනොත් මේක පාවිච්චි කරන්න පුළුවන්. validation එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම model එක describe කරන්න පාවිච්චි කරන්න පුළුවන්. Tamanට කැමති විදිහට මේක use කරගන්න පුළුවන්. අපි බලමු මෙන්න මෙහෙම එකක්. මම මෙතනදි කියලා කියනවා. දැන් අපි යනවා customer එකට. customer එකට ගිහලා කියනවා මේ customer full name මේක බලන්න. මේ customer full name කියන එක තනි වචනයක්. මට ඕනේ හැබැයි මේක එනකොට මගේ views වලට එනකොට මෙන්න මෙතනට එන්න. මෙන්න මේකට කියනවා data annotations කියලා. මම කියනවා display name. ඔන්න දැන් බලන්න මෙයා මේකට add කරගත්තා system.component model කියලා. මම ඊට පස්සේ මේක වරහණක් කරලා මම කියනවා මෙතන display name එක කොහොමද එන්න ඕනේ string එක. දැන් මෙතන බලන්න මම ආපහු මම පෙන්නන්න. මම කියනවා display name කියලා මෙතන වරහණ කැරිය ගමන් මෙයා මෙතන display name එකේ මේ අර space එකත් එක්ක full name කියලා. ඒ වගේම තියෙනවා මම කියනවා හරි full name එක මෙයාගේ මම ඊට පස්සේ කියනවා required කියලා enter කරනවා. ඔන්න මම තව එකක් ආවා. හරි. ඔන්න required කියන එක මෙතන Microsoft build.framework එකකින් ආවා. මේකත් එන්නේ component model එක. මේක දැන් required model එකක්. ඊට පස්සේ මම කියන email එකත් required. අන්න ඒ වගේ මට කියන්න පුළුවන් මේ full name එක කොච්චරක් දුර යන්න පුළුවන්ද string length එක මම කියනවා 100. හරි. දැන් මෙයා බලන්න මේ string length එක 100 කියලා වනේ. දැන් මේකේ ඔන්න red එකෙන් මේක වැරදිද මම මෙතන කියලා කියනවා හරි. මෙන්න බලන්න. දැන් මෙන්න මේක use කරන්න. මේ data annotations වලින් එන එකක්. හරි. તો required එකයි. දැන් මම මේක select කරලා මම කියනවා ආපහු string length එක මෙතන bulb එක click කරා. click කරලා කියන import missing reference කිව්වා. මොන්න component model කියලා මෙන්න මෙයාව ගත්තා. හරි. ඔන්න දැන් එතන required කියන එක මම මේකට ගියා required. ආපහු මම required කියලා ගමු. ඔන්න දැන් හන්නේ දැන් මෙන්න මේ data annotation එකේ තමයි මේ required කලින් required එකට වැරදිට ආව එකක් required කියන එක. දැන් මේකත් මෙතන required එක එන්න ඕනේ data annotation එකේ. හරි. ඔන්න required දෙකක් ආවා.
ෆුල් නේම් ඊමේල් එක ෆෝන් එකත් ඕනේ නම් ඔව් ෆෝන් එකත් ඕනේ ඒකත් රික්වයර්ඩ්. හරි ඔන්න දැන් මේ විදිහට ගත්තාම මෙන්න මේ ටික වැලිඩේට් වෙනවා. is deleted එක මෙතන වැලියු එකක් දාලා දිනවා. ඕකේ. එතන full name email එකටත් මට ඕන string length එක. මෙතන full name එකට අපි string length එක 200ක් දාමු. එතකොට email එකටත් එහෙම දාගන්න පුළුවන්. මෙතන email address කියලා කිව්වම එයා email address එකක් validate කරනවා. මෙයාලා data annotations වලින්මයි එන්නේ. හරි. එතන මේක email address එකක් විදිහට. ඔය වගේ අපි අනිත් ඒවාටත් මේ විදිහට අපිට validations දාගන්න පුළුවන්. හරි. එතන මේ අනිත් ඒවාට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට validations දාන්න මම මේක වීඩියෝ එක පෝස්ට් කරලා ඉවරලා මම මේකේ validations ටික ඔක්කොම මේකට දාගන්නවා. දාගෙන ඉවරලා ඔයගොල්ලන්ට මම පෙන්නන්න මේක කොහොමද තියෙන්නේ මේක බලා ගන්න data annotation එක. මම මෙතනින් එහාට මම මේක අපි ඊළඟ පාඩමෙන් මේ data annotation ඉගෙන ගත්තා. අපි ඊළඟ පාඩමෙන් බලන්නේ මෙහෙම එකක්. ඒ කියන්නේ ඊළඟ පාඩමෙන් අපි බලනවා මෙන්න මේ ගත්ත මොඩල්ස් ටික කොහොමද database එකක් create කරගන්නේ. අපි එතකොට entity framework කියන එක පාවිච්චි කරනවා. අපි ඒකට ඊළඟ පාඩම හම්බෙමු.